මදර්බෝඩ් ඉතිෂෝ channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ ආධුනිකයන් සඳහා මම අරගෙන එන පාඩම් මාලාවේ තවත් එක් පාඩමක් එක්ක. ඉතින් මේ පාඩමෙන් මම ලෑස්ති වෙනවා රෙදි වර්ග පිළිබඳව ඔයාලව දැනුවත් කරන්න. ඉතින් ඒ වගේම තමයි එක් රෙදි වර්ග වලින් මොන වගේ ඇඳුම් විලාසිතාවයන්ද කරගන්න අවශ්‍ය වෙන්නේ කියලාත් මේ පාඩමේදී මම කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඔයාලට මුලින්ම කියන්න අවශ්‍යයි රෙදි වර්ග ගැන කතා කරද්දී විශාල ප්‍රමාණයක රෙදි වර්ග තියෙනවා. ඉතින් මමත් කවදාවත් පාවිච්චි කරපු නැති රෙදි වර්ග තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි එදිනෙදා වැඩිපුර භාවිතා කරන රෙදි වර්ග පිළිබඳව තමයි අද මම ඔයාව දැනුවත් කරන්නේ. ඉතින් එදිනෙදා අපිට ඇඳුමක් මහ ගන්න අවශ්‍ය කරන රෙද්ද හරියටම ෆැබ්‍රික් එක හරියටම තෝරගත්තේ නැත්නම් හරියාකාර විලාසිතාවයක් අපිට නිර්මාණය කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ නිසා ආධුනික ඔබ අනිවාර්යයෙන්ම රෙදි වර්ග පිළිබඳව අවබෝධයක් ලබා ගැනීම අත්‍යවශ්‍ය කාරණාවක් වෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් මගේ ළඟ තියෙන රෙදි පිළිබඳව ඔයාලට හඳුන්වා දීමක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. රෙදි ගැන කතා කරද්දී එක දවසකින් කතා කරලා ඉවර කරන්න පුළුවන් මාතෘකාවක් නෙමෙයි. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී තව රෙදි වර්ග පිළිබඳව ඔයාලව දැනුවත් කරන්න. ඉතින් මේ පාඩමේදී මම ලෑස්ති වෙන්නේ මූලිකවම ඔයා දැනගන්න අවශ්‍ය කරන රෙදි වර්ග මොනවද? ආධුනිකයෙක් විදියට ඔයාට අවශ්‍ය කරන රෙදි වර්ග මොනවද කියලා හඳුන්වා දීමක් සිදු කරන්න. ආධුනිකයෙක් විදියට ඔයාට ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් රෙද්දක් තමයි පොප්ලින් රෙද්ද කියන්නේ. ඒ වගේම ගොඩාක් මිලෙන් අඩු රෙද්දක් පොප්ලින් රෙද්ද. ඉතින් ඔයාට මේ විදියට විවිධ වර්ණයන්ගෙන් වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. ඒ වගේම තමයි ඔයාට මේක හසුරවන්න පහසු නිසා ආධුනිකයෙක් විදියට මුලින්ම ඇඳුම් මහලා පුරුදු වෙද්දි ගොඩාක්ම පහසුයි. ඉතින් මේ විදිහට අල්ලලා බැලුවට පස්සේදී ඔයාට මේ විදිහට පොඩ්ඩක් පොඩි වෙන රෙද්දක් තමයි පොප්ලින් කියන්නේ. ඉතින් මේක අපිට එළියට අඳින්න පුළුවන් විදිහ ඇඳුම් මහ ගන්න සුදුසු රෙදි වර්ගයක් නෙමෙයි. ඉතින් මේ රෙදි පාවිච්චි කරන්න පුළුවන් අපිට අන්ඩර්ස්කර්ට් මහ ගන්න, ඒ වගේම ඇඳුම් ලයිනින් කරන්න, ඒ වගේම කොට්ට උර මහ ගන්නත් මේ රෙදි පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඇඳුම් මහන්න පුරුදු වෙනවාට අඩු මිල රෙද්දක් නිසා ඇඳුම් මහන්න පුරුදු වෙන්න පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම පෙන්නන්නේ ඕනම කෙනෙකුට පහසුවෙන්ම වෙළඳපොලෙන් හොයාගන්න පුළුවන් චීත රෙදි. ඉතින් මේවා චීත විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට ගවුම් මහ ගන්න පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නේ ලේස් කොටන් ෆැබ්‍රික් එක. ඉතින් ලේස් කොටන් ෆැබ්‍රික් එක අපිට ඕනම කෙනෙකුට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ෆැබ්‍රික් එකක්. ඒ වගේම මේක මේ විදියට ඝනකම ෆැබ්‍රික් එකක්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ වගේ රෙදි පාවිච්චි කරන්න පුළුවන් ටිකක් කෙට්ටු කෙනෙකුට ඇඳුමක් මහ ගන්න ගොඩාක්ම සුදුසු ෆැබ්‍රික් එකක්. ඉතින් මේකේ තනි පාට වර්ණයන් වගේම මේ විදියට ප්‍රින්ට් කරපු රෙදි තියෙනවා. ඉතින් ඔයාලට කැමති රෙද්දක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි පෆ් ස්ලීව් එකක් වගේ මහ ගන්නව නම් ඇඳුමක් ටිකක් පිම්බෙන්න මහ ගන්නව නම් මේ වගේ රෙදි ගොඩාක්ම සුදුසු වෙනවා. ඒ වගේම තමයි දැන් මම ඔයාලට පෙන්නන්නේ soft cotton කියන ෆැබ්‍රික් එක. ඉතින් මේ ෆැබ්‍රික් එක lace cotton ෆැබ්‍රික් එකට වඩා මේ විදිහට අතර සුවපහසු බවක් තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ lace cotton ෆැබ්‍රික් එක, මේ තියෙන්නේ soft cotton ෆැබ්‍රික් එක. ඉතින් චූටි බබෙකුට ඇඳුමක් මහනව නම් ඔයාලට lace cotton ෆැබ්‍රික් එකෙන් උනත් මහ ගන්න පුළුවන්. හැබැයි night dress එකක් වගේ චූටි බබෙකුට කරනවා නම් මෙන්න මේ විදිහේ soft cotton එකෙන් ගන්න එක තමයි වඩාත්ම සුවපහසු වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට අල්ලලා බැලුවම lace cotton එකේ ටිකක් rough බවක් තියෙනවා. ඒ වගේම soft cotton එකේ හොඳ soft ගතියක් අතර දැනෙනවා. දැන් මම ඔයාලට පෙන්නන්නේ අපි ගොඩාක් දෙනෙක් ඇඳුම් මහ ගන්න බහුලම භාවිතා කරන රෙදි වර්ගයක්. ඉතින් මම පෙන්නන්නේ මේ විස්කෝස් රෙද්ද. ඉතින් මේකේ මේ විදියට අල්ලලා බැලුවම අතට සුවපහසු බවක් දැනෙනවා. ඒ වගේම ලේස් කොටන් රෙද්ද වගේ නෙමෙයි, කඩා හැලෙන බවින් යුක්තයි. ඉතින් ඒ වුණාට මේක ටිකක් සිල්ක් ගතියට බර වෙන්නේ නැහැ. ඉතින් මේක ඇඟට හරිම සුවපහසු ෆැබ්‍රික් එකක්, හරිම සැහැල්ලුයි. ඉතින් මේකේ තනි පාට වර්ණයන් වගේම මේ විදියට ඩිසයින් තියෙන මල් වගේ, ඒ වගේම ඕනම ඉරි රෙදි, බෝල රෙදි, ඒ වගේ ඔයාට කැමති ෆැබ්‍රික් එකකින් මිලදී ගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නේ මේ විදියට බබල් ජෝර්ජට් රෙද්ද. ඉතින් බබල් ජෝර්ජට් රෙද්ද මේ විදියට අල්ලලා බැලුවම රෆ්ට් බවක් වගේ දැනෙනවා. ඉතින් ඒ වුණාට ඇඳගෙන ඉන්න අපහසු ෆැබ්‍රික් එකක් නන් නෙමෙයි. ඉතින් ඔයා හොඳට බලන්න සමීපව පෙන්නද්දි මේක සිදුරු වගේ තියෙනවා. ඉතින් බබල්ස් වගේ තියෙනවා. ඉතින් ඒ වගේම මේ බබල් ජෝර්ජට් රෙද්දෙත් මේ විදියට තනි පාට වගේම මේ විදියට ඩිසයින් රෙදිත් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් ස්මෝක් කරලා ඇඳුම් මහන්න වගේ, කියන්නේ ගැද කරලා ගැද නූල පාවිච්චි කරලා මහන්න වගේ හරිම ලස්සනට මහ ගන්න පුළුවන් මේ රෙද්ද පාවිච්චි කරාම. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නේ වෙලෝනා කියන ෆැබ්‍රික් එක. ඉතින් මේක ඔයාලට විවිධ වර්ණයන්ගෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදියට වැඩිය ඝනකම ෆැබ්‍රික් එකක් නෙවෙයි, ඇඟට හරිම සුවපහසුයි. මේ විදියට ඇදෙන සුළු ෆැබ්‍රික් එකක්. ඔයාලට මේකත් ඩිසයින් වලින් වගේම තනි පාටින් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක පාවිච්චි කරලා ඔයාලට නයිට් ඩ්‍රෙස් මහ ගන්න පුළුවන්. ඒ වගේම අන්ඩර්ස්කර්ට් මහ ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම පැන්ටිස් වගේ කරගන්න උනත් පුළුවන්.
දැන් මම ඔයාලට පෙන්නන්නේ ජෝර්ජට් කියන ෆැබ්‍රික් එක. ඉතින් මේ ෆැබ්‍රික් එක මේ විදිහට අල්ලලා බැලුවම සිල්ක් ෆැබ්‍රික් එකක්. ඉතින් ජෝර්ජට් වලින් අපිට සාරි වගේ දේවල් හදා ගන්න පුළුවන්. ඉතින් මේක යාර 5ක් විතර මිලදී අරගෙන සාරි එකක් උනත් කර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකෙත් මේ විදිහට ඔයාලට තනි පාට වගේම මේ විදිහට ඩිසයින් තියෙන රෙදි මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක අපිට ෆප් ස්ලීව් එකක් වගේ පිම්බෙන ගවුමක් මහ ගන්න බෑ. ඉතින් මේක කඩා හැලෙන සුළු නිර්මාණයකට තමයි සුදුසු වෙන්නේ. ඉතින් මේකෙන් අපිට බ්ලවුස් මහ ගන්න පුළුවන්. ඒ වගේම කුර්තා টොප් වගේ දේවල් මහ ගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නේ කලිසම් රෙදි. ඉතින් කලිසම් රෙදි මෙන්න මේ විදියට අල්ලලා බැලුවම අතට ඝනකමක් තමයි දැනෙන්නේ. ඉතින් කලිසම් සඳහා අපි ටිකක් ඝන රෙදිනේ පාවිච්චි කරන්නේ. ඉතින් ඒ වගේම ඔක්ස්ෆර්ඩ් කැන්වස් වගේ කියන නම් වලින් ඔයාලට මේවා මිලදී ගන්න පුළුවන්. මම රෙදි සඳහා වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලලාට වැඩිදුර තොරතුරු හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි කලිසම් රෙදි පාවිච්චි කරලා ඔයාලට ස්කර්ට් වගේ දේවල් උනත් ගැහණු අය සඳහා මහ ගන්න පුළුවන්. මේ තියෙන ලිනන් ෆැබ්‍රික් එක. ලිනන් ෆැබ්‍රික් එක අපි ගොඩාක් විලාසිතාවයන් නිර්මාණය කරගන්න පාවිච්චි කරනවා. ඉතින් ලිනන් ෆැබ්‍රික් එකත් මේ විදිහට අල්ලලා බැලුවම ගොඩාක් පොඩි වෙන්නේ නැහැ ඝනකම රෙද්දක්. ඉතින් මේ ෆැබ්‍රික් එක පාවිච්චි කරලා ඔයාලට පප් ස්ලීව් එකක් තියෙන අතක් වගේ නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ටිකක් වැඩිපුර පිම්බෙන්න අවශ්‍ය කරන විලාසිතාවයක් කරගන්න අවශ්‍යයි නම් ඒ වගේම ඝනකමට තියෙන අවශ්‍යයි නම් ඔයාලට ලිනන් ෆැබ්‍රික් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ලිනන් ෆැබ්‍රික් එක පාවිච්චි කරලා චූටි බබාලට ඇඳුම් මහ ගන්න වගේම පිරිමි අය සඳහා කමිස සහ කලිසම් මහ ගන්නත් පුළුවන්. ඉතින් ලිනන් රෙද්දෙත් මේ විදිහට තනි පාට වර්ණයන් වගේම ඔයාලට මේ විදිහට ලස්සන රෙදි මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයා කරන නිර්මාණය අනුව ඔයාලට ෆැබ්‍රික් එක තෝරගන්න පුළුවන්. දැන් මම පෙන්නන්නේ යෝයෝ කියන ෆැබ්‍රික් එක. ඉතින් ඒක මේ විදිහට සමීපව බැලුවම එක පැත්තකට විතරක් ඉරි වගේ ගිහින් තියෙනවා. මේ විදිහට ඇල්ලුවම අතට ඒ ඉරි දැනෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් යෝයෝ ෆැබ්‍රික් එක හඳුන ගන්න. ඉතින් මේකෙන් ලස්සන ගවුම් මහ ගන්න පුළුවන්. දැන් මම පෙන්නන්නේ සැටින් කියන ෆැබ්‍රික් එක. ඉතින් මේක මේ විදියට ෂයිනි ෆැබ්‍රික් එකක්. ඉතින් මේක අපිට අන්ඩර්ස්කර්ට් මහ ගන්න වගේ පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය ඇඳුම් වලට අඳින්න නෙමෙයි සාරි සඳහා වගේ. ඒ වගේම අපිට මේක ඩෙකරේෂන් සඳහා යොදා ගන්න පුළුවන්. මේස රෙදි විදියට වගේ බර්ත්ඩේ ඩෙකරේෂන් සඳහා යොදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ වැලන්ටිනා ෆැබ්‍රික් එක. ඉතින් මගේ ගාව තියෙන අද printed ෆැබ්‍රික් එකක් විතරයි. තනි පාට වර්ණයෙන් නැහැ. ඉතින් ඔයාලට මේ රෙද්දත් ලස්සන ගවුම් මහ ගන්න පාවිච්චි කරන්න පුළුවන්. තනි පාට වර්ණය ටිකක් දිලිසෙන බවින් යුක්තයි. මේ විදියට printed කරපු රෙද්ද නම් වැඩිපුර දිලිසෙන්නේ නැහැ. මේ තියෙන්නේ ලේස් රෙද්දක්. ඉතින් මේක අපිට කට් වර්ක් රෙද්දක් කියලාත් කියන්න පුළුවන්. ඉතින් ලේස් එකේ ඝනකම ලේස් එකක් තමයි මේ තියෙන්නේ. ඔයාලට මේ විදිය වගේම ඝනකම අඩු ලේස් මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ඊට කලින් කරපු වීඩියෝ එකක ඒ විදියට ඔක්කොම ලේස් වර්ග පිළිබඳ හඳුන්වා දීමක් කළා දෙනවා. ඉතින් මේ තියෙන්නේ මේ ලේස් සඳහා පාවිච්චි කරන්න පුළුවන් ලයිනින් එකක්. ඉතින් මේක වෙලෝනා වලින් උනත් අපිට ලයිනින් කරගන්න පුළුවන්. ඉතින් ලස්සන ඇඳුම් මහ ගන්න පුළුවන් මේවා පාවිච්චි කරලා. ඉතින් මේ තියෙන්නේ ලයික්‍රා ෆැබ්‍රික් එකක්. ඉතින් ලයික්‍රා වලත් එක වර්ග තියෙනවා. මේ තියෙන්නේ හොඳම ලයික්‍රා ෆැබ්‍රික් එකක්. ඉතින් මේක මේ විදියට ඇදලා බැලුවට පස්සේදී හොඳට ඇදෙනවා. ඉතින් මේක ටී-ෂර්ට් මහන්න ඒ වගේම අන්ඩර්වෙයර්ස් මහන්න උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට හරීම සනීප ෆැබ්‍රික් එකක් තමයි මේක. ඉතින් ඔයාලට ටී-ෂර්ට් මහන්න ස්පැන්ඩෙක්ස්, ලයික්‍රා, සිංගල් ජර්සි ඒ වගේ ගොඩාක් ෆැබ්‍රික් වර්ග තියෙනවා. ඉතින් මේ ෆැබ්‍රික් පාවිච්චි කරලා මහ ගන්න පුළුවන්. දැන් මම පෙන්නන්නේ ලයික්‍රා කියන ෆැබ්‍රික් එකේ තවත් වර්ගයක්. ඉතින් ඒකේ මම කියවන්නේ එක වර්ග තියෙනවා කියලා. ඉතින් මේ තියෙන්නේ ගොඩාක් ඇදෙන ෆැබ්‍රික් එකක්. ඉතින් මේක thickness එක ටිකක් අඩුයි. ඉතින් මේ ෆැබ්‍රික් එක අපිට ලෙගින් මහ ගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඔයා දැකලා ඇති ලෙගින් මහලා තියෙන්නේ මේ වගේ ෆැබ්‍රික් එකකින්. මේ තියෙන්නේ වෙල්වෙට් කියන ෆැබ්‍රික් එක. ඉතින් මේක මේ විදිහට ලස්සන දිලිසෙන ෆැබ්‍රික් එකක්. ඒ වගේම තමයි ඇදෙන සුළු ෆැබ්‍රික් එකක්. ඉතින් මේ ෆැබ්‍රික් එක පාවිච්චි කරලා අපිට ඇඟේ ගානටම ලස්සන ඇඳුම් මහ ගන්න පුළුවන්. ඉතින් මීට කලින් මම ඔයාලට මේ විදිහට පාටි ෆ්‍රොක් එකක් මහ ගන්න කියලා දීලා තියෙනවා. වෙල්වෙට් රෙද්දෙන් පස්සේ දැන් මම ඔයාලට පෙන්නන්නේ ඒ වගේම නමක් තියෙන වෙට් ලුක් කියන ෆැබ්‍රික් එක. ඉතින් මේ ෆැබ්‍රික් එක මේ විදියට අතට හරීම සුව පහසුයි. ඒ වගේම මේ ෆැබ්‍රික් එක අපි වැඩිපුර පාවිච්චි කරන්නේ ලයිනින් සඳහා. ඉතින් මේ විදිහට මේක ඇදෙන සුළු ෆැබ්‍රික් එකක් නිසා ලයිනින් සඳහා ගොඩාක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ වගේම මේක පාවිච්චි කරලා අපිට ලස්සන නයිට් ඩ්‍රෙස් උනත් මහ ගන්න පුළුවන්. මේ තියෙන්නේ හෑන්ඩ්ලූම් කියන ෆැබ්‍රික් එක. ඉතින් මේක දේශීය ෆැබ්‍රික් එකක්. මේ ෆැබ්‍රික් එක පාවිච්චි කරලා අපිට টොප්ස් මහ ගන්න පුළුවන්, ලුංගි මහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක බෑග් නිර්මාණ සඳහාත් යොදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේක යාර 5ක් විතර මිලදීගෙන සාරි එකක් වුණත් හදා ගන්න පුළුවන්.
මේ තියෙන්නේ ෆ්‍රෙජරෝ කියන ෆැබ්‍රික් එක. ඉතින් මේක ටිකක් ඝනකම ෆැබ්‍රික් එකක්. මේ ෆැබ්‍රික් එක පාවිච්චි කරලා අපිට පිරිමි අයගේ කලිසම් මහන්න පුළුවන්. ඒ වගේම ලේඩීස් ට්‍රවුසර් උනත් මහන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට මේක පාවිච්චි කරලා ස්කර්ට් මහ ගන්න උනත් පුළුවන්. ඉතින් ඒ වගේම මම මේක පාවිච්චි කරලා ජම්ප් සූට් එකක් මහ ගන්න විදිය මීට කලින් ඔයාලට අරගෙන අවිලත් තියෙනවා. මේ තියෙන්නේ සිංගල් ජර්සි කියන ෆැබ්‍රික් එක. ඉතින් මේ ෆැබ්‍රික් එක ගොඩාක්ම සුවපහසු ෆැබ්‍රික් එකක්. චූටි බබාලගේ ජම්ප් සූට් මහන්න, ඒ වගේම රාත්‍රී ඇඳුම් මහන්න ගොඩාක්ම සුවපහසු ෆැබ්‍රික් එකක් තමයි සිංගල් ජර්සි කියලා කියන්නේ. ඉතින් සිංගල් ජර්සි එකෙත් අපිට විවිධ ඝනකම් ෆැබ්‍රික් මිලදී ගන්න තියෙනවා. ඒ නිසා ඔයා මිලදී ගනිද්දී ඒකේ ඝනකම පිළිබඳ සැලකිලිමත් වෙන්න. ඒ වගේම මේ තියෙන්නේ ෆැනල් කියන ෆැබ්‍රික් එක. ඉතින් මේ ෆැබ්‍රික් එක චූටි බබාලට පෙරවන්න, ඒ වගේම එයාලා ඉපදුණු ගමම ඇඳුම් මහන්න පාවිච්චි කරනවා. මේ තියෙන්නේ ස්ලැබ් ලිනන් කියන ෆැබ්‍රික් එක. ඉතින් ලිනන් වල විවිධාකාර ලිනන් තියෙනවා. ඉතින් මේක ටිකක් ඇඟට අමාරු රෆ් බවින් යුක්ත ෆැබ්‍රික් එකක්. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ අපි එදිනෙදා වැඩිපුරම භාවිතා කරන රෙදි වර්ග කිහිපයක් පිළිබඳ විස්තර පමණයි. රෙදි වර්ග ගැන ඔයාලට කියලා දෙන්න තියෙනවා නම් රෙදි වර්ග දහස් ගණනක් තියෙනවා කියලා දෙන්න. ඉතින් එක වීඩියෝ එකකින් මේ විදියට සියලු රෙදි වර්ග ගැන විස්තර අරගෙන අපහසුයි. ඉතින් ඒ නිසා අපි එදිනෙදා වැඩිපුරම භාවිතා කරන රෙදි වර්ග පිළිබඳව යම්කිසි අවබෝධයක් ආධුනික ඔබ සඳහා තමයි මේ විදියට අරගෙන ආවේ. ඉතින් ඉදිරියේදී මම තවත් මේ විදියට රෙදි වර්ග පිළිබඳව ඔයාව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. අද වීඩියෝ එකෙන් මේ විදියට රෙදි වර්ග පිළිබඳව ඔයාලට අවබෝධය ලබා දුන්නා. ඉතින් ඊළඟ වීඩියෝ එකකදී මම බලාපොරොත්තු වෙනවා මේ එක් රෙදි වර්ග මහන්න අමාරුයි කියලා ගොඩාක් දෙනෙක් මට කියනවා මැෂින් එකේ. ඉතින් ඒ මහන්න අපහසු වෙන්නේ අපි හරිම ක්‍රමය නොදැන ගන්න නිසා. ඉතින් එක රෙදි වර්ග සඳහා එක ඉදිකටු තියෙනවා භාවිතා කරන්න. උදාහරණයක් විදිහට ඇදෙන රෙදි වර්ග සඳහා වෙනම ඉදිකටුවක්, ඒ වගේම සිල්ක් රෙදි සඳහා වෙනම ඉදිකටුවක්. ඒ විදිහට අපි එක ඉදිකටු වර්ග භාවිතා කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ නිසා ඒ පිළිබඳ වෙනම වීඩියෝ එකක් මම අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉදිරියේදී මේ වීඩියෝ එකත් සමග එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම තමයි අද මේ වීඩියෝ එකදී සාකච්ඡා කරන්න බැරි වුණු තවත් රෙදි වර්ග පිළිබඳව ඉදිරියේදී තවත් වීඩියෝ එකක් අරගෙන එන්න. දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් ඉක්මනින්ම ඊළඟ වීඩියෝ එකෙන් හමු යමු. ගිහින් එන්න මං ඉෂෝ.